බස්නාහිර මුහුදු තීරයේ අද සහ හෙටත් අපි උදේ කාලයේ ඇති වෙවි කියලා බලාපොරොත්තු වෙනවා. බස්නාහිර සබරගමුව මධ්‍යම සහ වයඹ පළාත්වලත් ඒ වගේම ගාල්ල මාතර සහ අනුරාධපුර දිස්ත්‍රික්කවලත් සවස දෙකෙන් පවන පස්සේ තැනින් තැන වැසි හෝගී ගුරුම් සහිත වැසි ඇති වෙවි. උතුරු සහ ඌව පළාතෙත් පොළොන්නරුව දිස්ත්‍රික්කෙත් සවස් කාලයේ හෝ රාත්‍රී කාලයේ ස්ථාන ස්වල්පයක වැසි හෝගී ගුරුම් සහිත වැසි ඇති වෙන්න පුළුවන්. මේ දිනවල මේ පවතින දැඩි උෂ්ණකාරී කාලවුණ තත්ත්වය මේ වැස්සත් එක්ක తాවකාලිකව අඩු වෙනවා. නමුත් මේ පහව යන්නේ නැහැ. අපි ඉදිරි සති තුන කොයි කාලයක් වරින් වර අඩු වැඩි වෙමින් මෙම තත්ත්වය පවතිවි කියලා බලාපොරොත්තු වෙනවා. එතරම් රාත්‍රී කාලයේ මිනිස් සිරුරට දැනෙන උෂ්ණත්වය අඩු කර ගන්න අපේ සිරුරෙන් දහඩිය දානවා. නමුත් මේ දිනවල වැස්සත් සමග වායුගෝලයේ ජල වාෂ්ප වැඩි. දාන දාඩිය වාෂ්ප වෙන්නේ නැහැ. ඒක තමයි මේ දැනෙන්නේ හරි අසහනකාරී තත්ත්වයක්. මේ මාසේ මැද වෙනකම් වගේ පවතී.